අයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම US ගේම YouTube channel එකට. ගොඩ දෙනෙක් මම අහන ප්‍රශ්නයකට උත්තර තමයි අද මම ඔයාලා අතරට ආවේ. ගොඩ දෙනෙක් මම අහලා තිබ්බා මගේ PC එක මොකද්ද මම කොහෙන්ද build කරේ කියලා. ඒකට උත්තරය අරගෙන තමයි අද මේ වීඩියෝ එක. මගේ PC build එක ගැන විස්තර අහපුවාට අනාගතයේදී PC එක build කරන්න ඉන්න අයටත් මම අනිවාර්යයෙන්ම කියනවා මේ වීඩියෝ එක මගර ගන්න නැතුව බලන්නයි කියලා. Gaming, video editing, photo editing වලට හැදුව මගේ budget PC build එක ගැන විස්තර අද මම ඔයාලත් එක්ක බෙදා ගන්නවා. එහෙනම් අපි වැඩි කතා බහ නැතුව ඉක්මනටම යමු වීඩියෝ එකට. ඉතින් ඔන්න ලෝන් ටයිම් එකකට පස්සේ ඔයාලට ආයෙත් මම ආවා. මේ වීඩියෝ එක නම් මම මීට කලින් දාන්න ඉඳී. මොකද උඩ දෙනෙක් අහලා තිබ්බා මගේ PC build එක ගැන විස්තර. එහෙනම් අපි බලමු මගේ PC build එකට මම use කරපු item මොනවද කියලා. මම ඔයාලට මුලින්ම කියන්න ඕන මේ සම්පූර්ණ PC build එකටම parts අරගත්තේ Nanotech එකෙන්. Nanotech ආයතනයෙන් තමයි ගත්තේ. හරි නෑ. processor එකේ ඉඳලා casing එක වෙනකන් එකින් එක බලමු මම යොදාගත්ත parts මොනවද කියලා. මගේ PC build එකේ processor එකට මම තෝරගත්තේ Ryzen AMD Ryzen 5 series එකේ 5600G processor එක තමයි තෝරගත්තේ. ඉතින් මේ processor එක ගැන ඔයාලට කිව්වොත් මේකේ cores 6කුත් threads 12කුත් තියෙනවා. GPU cores 7ක් තියෙනවා. base clock එක හැටියට 3.9 GHz. boots clock එක හැටියට up කරන්න පුළුවන් 4.4 GHz. ඇත්තටම මම Ryzen processor එකක් තෝරගත්තේ. Intel එකකට ගියා නම් එහෙම අනිවාර්යෙන්ම මට VG card එකක් ගන්න ඕන. එහෙම ගියා නම් ඔයාලට පේනවා ඉතින් මෙතන මගේ cost එක. මේ දැනට තියෙන cost එක මේ තියෙන්නේ. මට මීටර cost එකක් ගියා. ඇත්තම කිව්වොත් Intel processor එකකට ගියා නම් මට මීටර වඩා ලොකු cost එකක් යනවා. ඒ හින්දා තමයි මම Ryzen තෝරගත්තේ. ඇත්තම දැනට ඇවිල්ලා තියෙන ඕනම ගේම් එකක්. ඒ කියන්නේ 2024 මුල වෙනකන් 2024 මුල වෙනකන් වගේ ඇවිල්ලා තියෙන දැනට ඇවිල්ලා තියෙන ඕනම ගේම් එකක් high and low play කරන්න පුළුවන්. මේ processor එකේ බය නැතුව ඕන කෙනෙක්ටම recommend කරනවා ගන්නයි කියලා. මගේ games video වගේක් ඇති දාලා මගේ මේ channel එකේම games video වගේකුත් ඇති බලන්න ඔයාලා. live දාපුවා ඊට පස්සේ recording කරලා දාපුවා යකුම් මේ processor එක හරහා තමයි. VG card එකක් නැහැ. දැනට ඇවිල්ලා තියෙන AMD processor වලින් උපරියක් කිව්වොත් ඔයාලට නිවැරදි. අපි ඊට පස්සේ යමු බලන්න motherboard එක. මම motherboard එක විදියට ගත්ත ඔයාලට පේනවා ඇති MSI A520A Pro කියන motherboard එක තමයි ගත්තේ. මේකට ඇත්තටම support කරන AMD Ryzen 5000 and 3000 series desktop processor and AMD Ryzen 4000G series desktop processor support කරනවා. බය නැතුව ඔයාලට අරගන්න පුළුවන්. RAM එක support කරනවා මේකේ DDR4 3200 MHz වෙනකන්. RAM support දෙකයි තියෙන්නේ. මේක up කරන්න පුළුවන් 64GB වෙනකන්. DDR4 4400 4600 MHz capacity වෙනකම් මේකේ support කරන්න පුළුවන්. ඒක මේකේ video output එක හැටියට HDMI 2.1 port එකක් තියෙනවා. maximum resolution විදියට 4096ත් 2160ත් අතර තියෙනවා. මේක USB port බලා ගන්න පුළුවන්. USB 2.02 port එක, USB 3.02 Gen 1 එකයි, USB 3.2 Gen 1 එකයි. අපි යමු එහෙනම් ඊගාවට RAM එක. මගේ RAM එක විදියට මම use කරේ Corsair Winject LPX 8GB දෙකක් DDR4 3200 MHz වලින්. යමු ඊගාවට cooling fan එක බලන්න. cooling fan එක විදියට මම ගත්තේ Antec A400 RGB CPU cooler එක. processor එකට ආපු cooling fan එක අයින් කරා. මොකද video editing, photo editing, gaming වලට යද්දී ඒ cooling fan එක මම හිතන්නේ නැහැ රුත් දෙක කියලා. ඇත්තම කිව්වොත් AMD processor එකට එන්න එයාලා දෙන cooling fan එක එකට රුත්තු දෙන තරම් තත්ත්වෙ තියෙනවා කියලා හිතන්නේ නැහැ. ඒ හින්දා තමයි වෙනම cooling fan එකක් ගැහුවේ. processor එක heat වෙන්න දෙන එක ගොඩක් අඩු කරනවා. super cooling fan එක බය නැතුව ඔයාලා අරගන්න. මේ cooling fan එකට 3 year warranties තියෙනවා. ඊගාට අපි storage වලට ගත්තම Adlink NVMe එකක් කරගත්තා. Adlink S70 ඉතින් 256GB එකක්. මේක තමයි OS එක දාලා තින්නේ. මගේ අනිත් hard එකට දාගත්තේ සාගිත් කියන brand එකෙන් තමයි දාගත්තේ hard එකක්. 1DB hard එකක්. හොඳ hard එකක්. මේ hard එකට 2 years warranty තියෙනවා. ඊට පස්සේ power supply එක. power supply එක විදියට මම ගත්තේ Antec එකෙන්. Antec Atom V450. build කරන මේ machine එකට නම් මේ power supply එක හොඳටම ඇති. හැබැයි කාලයක් ගිහිල්ලා VG card එකක් ගහනවා නම් මේ power supply එක ඇති වෙයි කියලා මම හිතන්නේ නැහැ. මොකද VG card එකකට යනවා නම් පොඩ්ඩක් මීටර
ටිකක් ලොකු පවර්ෆුල් පවර් සප්ලයි එකකට යන්න වෙයි. මම දැනට VG කාඩ් එක යන අදහසක් නැති නිසා තමයි මේ පවර් සප්ලයි එක යූස් කරේ. ඇත්තටම හොඳ පවර් සප්ලයි එකක්. මේ පවර් සප්ලයි එකට 2 years warranty තියෙනවා. මගේ PC build එකේ කේසින් එකට මම තෝරගත්තේ Game Gears Aura GC1 කියන කේසින් එක. ඉතින් ගොඩ දෙනෙක් මගෙන් අහලා තිබ්බා මගේ PC build එක ගැන විස්තර. ඔන්න ওই ටික තමයි මගේ PC build එකේ තියෙන්නේ. මම යූස් කරන්නේ මේ ටික. keyboard mouse monitor එක විස්තර කිව්වොත් එහෙම මම කලින් යූස් කරපු කම්පියුටර් එකේ ටිකමයි යූස් කරන්නේ. මගේ ඩෙස්ක්ටොප් එකට යූස් කරේ මෙන්න මේ ටික තමයි. ඉතින් දැනට බය නැතුව තාමත් හොඳ වැඩ ටිකක් ගන්නවා. මම බය නැතුව කියනවා නැනෝටෙක් ආයතනෙන් අරගන්න මේ හැම එකටම වගේ ගොඩක් ඒවට 3 years warranty තියෙනවා. හැම එකටම 3 years තියෙනවා. ඉතින් හොඳ වගකීමක් සහිතව ඔයාලා brand new computer එකක් set කරන්න යනවා නම් අනිවාර්යයෙන්ම නැනෝටෙක් තමයි. නැනෝටෙක් ආයතනයට යන්න. ඔයාලට කියලා කියන්නේ බය නැතුව වගකීමක් සහිතව හොඳ computer එකක් set කරගන්න පුළුවන්. එයාලගේ හොඳ service එකක් තියෙනවා. ඉතින් කොට දෙනෙක් මම අහලා තිබ්බා මගේ PC build එක ඔන්න විදිහට තමයි මම බිල්ඩ් කරලා තින්නේ. තවත් මේ වගේ වීඩියෝස් ඔයාලට අරගෙන එන්න බලාපොරොත්තු වෙමින් දැනට නවතිනවා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.